සුබ දවසක් යාළුවනේ. මේ තියෙන්නේ මාතර තියෙන තවත් රෙස්ටුරන්ට් එකක්. මේක ඩච්මන් ස්ට්‍රීට්. මාතර කොටුව ඇතුලේ තමයි මේක තියෙන්නේ. අපි මේ ඉස්කෝලේ යාළුවෝ දෙන්නෙක් හමු වුණා මට. මේ ඒ දෙන්නත් එක්ක අපි මෙතෙන්ට ගියා. මෙන්න මේ වගේ ලස්සන ලොකේෂන් එකක් තමයි තියෙන්නේ. මෙතන බීච් එකටත් ඇක්සස් තියෙනවා මෙතනින්ම. මෙයාගේ නම් වැඩේ ගියපු වෙලාවෙ ඉඳලා වීඩියෝ ගන්න එකයි, ෆොටෝස් ගන්න එකයි, ඒක තමයි මෙයාගේ වැඩේ. ඊට පස්සේ අපි මෙතනින් ඕඩර්ස් කරා මෙන්න මේ කෑම ටික. මීට අමතරව ඩෙසර්ට් එකක් ඕඩර් කරා, ඒක තාම ආවේ නෑ. මේ ඊට පස්සේ මෙන්න මේක තමයි අර ලස්සන බර්ගර් එකට වෙච්ච අන්තිම දේ. මේ ඒක රසට තිබ්බ කොහොමද. ඊට පස්සේ අර ඩෙසර්ට් එක එනකන් අපි සෑහෙන ලොකු කයි එක හිටියා. මේ සෑහෙන දේවල් කතා කරන්න තිබ්බ එතන මේ. ඊට පස්සේ අපි මේ කෑම ඔක්කොම කාලා ඉවර වෙලා මේ යන්න පිටත් වුණාට පස්සේ තමයි ලස්සන ෆොටෝ ලොකේෂන් ටිකක් දැක්කේ මග දිගට යන ගමන්. ඊට පස්සේ අපි ඒවයේ ෆොටෝස් එහෙම ගත්තා. මේ වෙන්නේ මෙතන මෙල්ලි වෙල්ලි ෆොටෝ එකක් ගන්න කියලා කෑ ගහනවා. ඊට පස්සේ මෙන්න මෙතන තමයි මේ ඇතුල් වෙන තැනම තමයි මේක තියෙන්නේ. අපි දැන් මේ ගෙදර යන්න පිටත් වුණා. අපි අලුත් වීඩියෝ එකකින් ආයි හමු වෙමු. සුබ දවසක්.